අලුත් ව්‍යාපාරයක් පටන් ගන්න බලාපොරොත්තුවෙන් වෙන ගොඩක් අය කරන චෝදනාවක් තමා ඔවුන්ට ඒක කරන්න කිසි සහයක් නැති බව. හැබැයි ඇත්ත තත්ත්වය ඊට වඩා ගොඩක් වෙනස්. දැනට ශ්‍රී ලංකාව තුළ ව්‍යවසායකින්ට උදව් වෙන සහය පදනම් නැත්තම් සපෝට් සිස්ටම්ස් රැසක් තියෙනවා. ඒ මොනවාද? ඒ වගේම ඒ සපෝට් සිස්ටම්ස් ඕගොල්ලෝ කොහොමද හරියට පාවිච්චි කරන්නේ? ඒ ගැන තමා අද අපි යුනිකෝන් ෆැක්ටරි වැඩසටහනේදී කතා කරන්නේ. මගේ නම ජෙහාන් විජේසිංහ. අලුත් අදහසක් ස්ටාර්ට්අප් එකක් බවට පත් කරලා ඒ ව්‍යාපාරය වර්ධනය කරන විදිහ දක්වා දීර්ඝ ක්‍රියාදාමයක් තියෙනවා. ඒ ක්‍රියාදාමයේ එක් අංශ ගැන කතා කරන්න අත්දැකීම් සහිත ව්‍යවසායිකයින් සෑම සතියකම යුනිකෝන් ෆැක්ටරි ඔස්සේ ඔබ හමුවට එනවා. අද යුනිකෝන් ෆැක්ටරි සමග එකතු වන්නේ ලෂාන් සිල්වා. ඉතින් ලෂාන්, ඔයා ගැන අපිට පොඩි හඳුන්වා දීමක් කරන්නකෝ. මගේ නම ලෂාන් සිල්වා. මම නිර්මාතෘ එන්හාන්සර් ප්‍රයිවට් ලිමිටඩ් ආයතනයේ අපි ව්‍යාපාරවලට ක්ලවුඩ් බේස් තාක්ෂණය යොදාගෙන සොෆ්ට්වෙයාර් සිස්ටම්ස් හදන එක තමයි අපේ ප්‍රයිමරි බිස්නස් ඇක්ටිවිටි එක. අද යුනිකෝන් ෆැක්ටරි එකට එන්න ලැබීම ගැන සතුටුයි. ලෂාන්, ව්‍යවසායකයෙකු සඳහා බාහිර සහාය නැත්තම් එක්ස්ටර්නල් සපෝට් අවශ්‍ය වන ප්‍රධාන ඒරියාස් නැත්තම් මේන් ඒරියාස් මොනවාද? ඕකේ. අපි බාහිර සාධක සහ සපෝට් අවශ්‍ය වන දේවල් ගැන කතා කරොත් ඇත්තට මේක බලපානව ව්‍යාපාරයේ ස්වභාවය අනුව. සමහරවිට අපි මොන හරි දෙයක් මැනුෆැක්චර් කරන බිස්නස් එකක් වෙන්න පුළුවන්. එතකොට අපිට ගොඩක් විට ඒවා එක්ස්පෝර්ට් කරන්න ඕන නම් ඒ වගේ ෂිපින් පැත්ත, ලොජිස්ටික් ඒ වගේ පැත්තෙන් සහයක් ගන්න වෙන්න පුළුවන්. සමහරවිට අපි IT පැත්තේ ව්‍යාපාරයක් කරනවා නම් අපි සමහරවිට ෆයිනෑන්ස් පැත්ත, මාකටිං ඒරියා එක, බිස්නස් ඩිවලොප්මන්ට් ඇක්ටිවිටීස් ඒ වගේ දේවල් වලට අපිට සහාය අවශ්‍ය වෙන්න පුළුවන්. හැබැයි මොන වගේ ව්‍යාපාරයක් කරත් අපිට accounts, finance කියන මූල්‍ය කළමනාකරණය කියන දේ හැම බිස්නස් එකටම අත්‍යවශ්‍ය දෙයක්. ඒක නිසා ඒ ගැන හරි දැනුමක්, සපෝට් එකක් අපිට ගන්න ඕනි. ඒ වගේම තමයි අපි හිතමුකෝ උදාහරණයක් විදිහට අපි මොන හරි ෆැක්ටරි එකක් හදනවා නම් ඒ වගේ දෙයක් ගත්තොත් අපිට ඉංජිනේරින් පැත්තට, එහෙම නැත්නම් මැෂිනරි පැත්ත, ඒ වගේ තමන් යන්න යන ව්‍යාපාරයේ ස්වභාවය අනුව අපිට ගන්න ඕනි සපෝට්ස් වෙනස් වෙන්න පුළුවන් අවස්ථාව අනුව. ව්‍යවසායකින් සඳහා පුද්ගලික අංශය නැත්තම් ප්‍රයිවට් සෙක්ටර් එකේ පවතින ආධාරක පද්ධති නැත්නම් එක්ස්ටර්නල් සපෝට් සිස්ටම්ස් වර්ග මොනවාද? ගොඩක් වෙලාවට අපි අපේ ඉකෝසිස්ටම් එක ගත්තොත් මීට අවුරුදු 5-6කට වලින් තිබ්බට වඩා වෙනස් තත්ත්වයක් තමයි අද තියෙන්නේ. මොකද ගොඩාක් ප්‍රෝග්‍රෑම්ස් ඇවිල්ලා තියෙනවා අපේ සිස්ටම් එක ඇතුළට. අපි ගත්තොත් ගොඩාක් අලුත් ඉන්කියුබේටර්ස්, ඊට පස්සේ ඇක්සලරේටර්ස්, ඒ වගේම කෝවර්කින් ස්පේසස්, හැච් වගේ ආයතන ඇවිල්ලා තියෙනවා. අපි උදාහරණයක් විදිහට ගත්තොත් ස්ටාර්ට්අප් එකේ ඉන්න ස්ටේජ් එක අනුව අපි යන්න ඕනි මොන වගේ සපෝට් ප්‍රෝග්‍රෑම්ස් කියන එක වෙනස් වෙනවා. අපි ගත්තොත් අපි ග්‍රෝත් ස්ටේජ් එකේ ඉන්න කම්පැනි එකක් නම් ගොඩක් විට ෆවුන්ඩර් ඉන්ස්ටිටියුට්, සීඩ් ස්ටාර්ටර් වගේ ප්‍රෝග්‍රෑම්ස් වලින් අපි ගත්තොත් අපේ බිස්නස් එක්ස්පෑන්ෂන් වලට හොඳ සපෝට් එකක් ගන්න පුළුවන්. ඒ වගේම ප්‍රෝග්‍රෑම්ස් වගේ ගත්තොත් වෙන්චර් එන්ජින්, ලංකන් ඒන්ජල් නෙට්වර්ක් ඒවා ඇත්තටම ග්‍රෝත් ස්ටේජ් එකේදී තමයි ගොඩක් ෆන්ඩින් පැත්තට සපෝට් කරන්න පුළුවන් ප්‍රෝග්‍රෑම්ස් තියෙන්නේ ලංකාවේ. ඒ වගේම අපි තව ගත්තොත් එහෙම අපිට හම්බ වෙනවා එක ආයතන වලින් කරන ඇක්සලරේටර් ප්‍රෝග්‍රෑම්. උදාහරණයක් විදිහට ජෝන් කීල්ස් X අපිට මෙන්ෂන් කරන්න පුළුවන්. ඒතර ඔය වගේ එක ඒරියාස් වලට බෙදිච්ච ප්‍රෝග්‍රෑම් සෙට් එකක්ම දැන් අපිට අපේ ලංකාවේ සිස්ටම් එක ඇතුලේ දකින්න පුළුවන්. ව්‍යවසායකින් සඳහා රාජ්‍ය අංශයේ පවතින ආධාරක පද්ධති නැත්නම් එක්ස්ටර්නල් සිස්ටම්ස් වර්ග මොනවාද? උදාහරණයක් වශයෙන් ගත්තොත් අපි ගවර්න්මන්ට් පැත්තෙන් අපිට මුල ඉඳලම ලංකාවේ තිබිච්ච ප්‍රෝග්‍රෑම් එකක් තමයි ස්පයිලේෂන් එක. ඒක ICT ආයතනයත් එක්ක එකතු වෙලා එලියට දාපු ප්‍රෝග්‍රෑම් එකක්. ගොඩාක් වෙලාවට ස්ටාර්ටිං ස්ටේජ් එක, එලි ස්ටේජ් බිස්නසස්, ස්ටාර්ට්අප්ස් වලට යන්න පුළුවන් හොඳ ප්‍රෝග්‍රෑම් එකක්. ඒකෙදී ග්‍රාන්ට් එකක් විදිහට ඔයාලට ෆන්ඩින් වල පෝෂන් එකකුත් ප්‍රොවයිඩ් කරනවා. ඒ වගේම වැඩිපුරම මෙන්ටර්ෂිප්ස්, ගයිඩන්ස්, ඒ වගේම ඔයාලට හොඳ පාර්ට්නර්ස්ලා, මෙන්ටර්ස්ලාව ජොයින් කරගන්න පුළුවන් හොඳ ප්‍රෝග්‍රෑම් එකක් කියන්න පුළුවන්. ඒ වගේම දැන් ICT ආයතනය ඕගනයිස් කරලා තියෙනවා ලීප් වගේ ප්‍රෝග්‍රෑම්ස්. ඒවා ගොඩක් වෙලාට වර්ක්ෂොප්, ප්‍රැක්ටිකල් නොලෙජ් ෂෙයාරින් කරන ප්‍රෝග්‍රෑම්ස්, ඒ වගේ දේවල්
අපිට දකින්න පුළුවන් අපේ සිස්ටම් එක ඇතුළේ. සපෝට් සිස්ටම්ස් භාවිතා කරන්නේ නැතුව ව්‍යවසායකකට පුළුවන්ද සාර්ථක වෙන්න? මේකට මට ඔවු සහ නෑ කියන ආන්සර්ස් දෙකම දෙන්න පුළුවන්. ඔවු කියන එක පැත්තෙන් කතාකරොත් ඇත්තටම සමහර ඔන්ට්‍රපනර්ස්ලා ඉන්නවා එලි දවස්වල ඒ කියන්නේ මීට අවුරුදු 5ක් 7ක් 10ක් ඇතුළත කලින් පටන්ගත්තු බිස්නස් තියෙනවා. ඒවා හොඳ තත්ත්වයට ඩිවලොප් වෙලා තියෙනවා. මොකද ඒ දවස්වල අපේ ලංකාව ඇතුළත මේ වගේ ප්‍රෝග්‍රෑම් සිස්ටම්ස් තිබ්බෙම නැති තරම්. අපි පටන් ගන්න කාලේ වුණත් තිබ්බෙම නැති තරම්. හැබැයි දැන් ගත්තොත් ඔයාලට ගොඩාක් ඔපචුනිටිස් තියෙනවා මේ ප්‍රයිවට් සෙක්ටර් එකේ, ගවර්න්මන්ට් සෙක්ටර් එකේ ප්‍රෝග්‍රෑම්ස් ඇවිල්ලා තියෙනවා. ස්ටාර්ට්අප්ස් වලට සපෝට් කරනවා. ඔයාලගේ growth එකට යාලා උදව් කරනවා. අලුත් පාර්ට්නර්ස්ලා, මෙන්ටර්ස්ලාව එකතු කරනවා. ඒ වගේ දේවල් එක්ක මං හිතන්නේ ඔයාගේ ස්ටාර්ට්අප් එක ඉක්මනට දියුණු කරන්න, ඔයාගේ ඊගාව ස්ටේජ් එකට යන්න පුළුවන් කාලය ගොඩක් අඩු වෙන්න පුළුවන්. ඒක නිසා ස්ටාර්ට්අප් වලට සපෝට් සිස්ටම්ස් යූස් කරනවා නම් අපිට ඉක්මනට අවශ්‍ය තැන්වලට වේගෙන් යන්න පුළුවන් කියන එක මට කියන්න ඕනි. එහෙම නැතුව වුණත් අපිට කරන්න පුළුවන්. හැබැයි හැම වෙලේම සපෝට් එකක්, ගයිඩන්ස් එකක් එක්ක ගියාම ඔයාට හොඳ විදිහට එළියට එන්න පුළුවන් කියන එක මට කියන්න පුළුවන් මේ වෙලාවේ. ඔබ ස්ටාර්ට්අප් එක සඳහා සපෝටර්ස්ලා නැත්නම් ප්‍රොමෝටර්ස්ලා නෙට්වර්ක් එකක් ගොඩනැගීමේ වැදගත්කම කුමක්ද? මම පර්සනලි විශ්වාස කරන දෙයක් තමයි අපිට ඉගෙන ගන්න පුළුවන් හොඳම සෝස් එක තමයි අපේ පියර් ලර්නින්ග්ස් කියලා කියන අපේ වටපිටාවේ ඉන්න ෆවුන්ඩර්ස්ලා නැත්නම් අනිත් නිර්මාතෘවරුන්ගෙන්. මොකද තව කෙනෙක් කරපු මිස්ටේක් එකක්, වැරද්දක් අපිට ඉගෙනගෙන අපි ඒ වැරද්ද නොකර ඉස්සරහට යන්න පුළුවන් එක්ස්පීරියන්ස් එක ගන්න හොඳම විදිය තමයි අපේ වටපිටාව. ඒක නිසා ගොඩක් වෙලාට අපි දකිනවා එක ස්ටාර්ට්අප් ඉවෙන්ට්ස් තියෙනවා, ඒ වගේම නෙට්වර්කින් ඉවෙන්ට්ස් තියෙනවා. ඒ වගේ හරහා අපිට සම්බන්ධ වෙන්න පුළුවන්, එයාට කතා කරන්න පුළුවන්, එක්ස්පීරියන්ස් ෂෙයා කරගන්න පුළුවන්. මොකද හැම වෙලේම ස්ටාර්ට්අප් එකකදී අපි මේක කලින් කරලා උඩට ගිය කෙනෙක්ගෙන් ඉගෙන ගන්න තියෙන එක තමයි ගොඩක්ම ප්‍රැක්ටිකල්ම විදිය ඉගෙන ගන්න එක. මොකද එයා කියන්නේ දෙයක් තමන්ගේ එක්ස්පීරියන්ස් එකත් යූස් කරලා. ඒ නිසා හැම වෙලේම ඒ වගේ නෙට්වර්ක් එකක ජොයින් වෙලා ඉන්න එක, ඇක්ටිව්ලි ඉන්න එක මං හිතනවා ගොඩක් හොඳ ඉම්පැක්ට් එකක් වෙයි ඔයාලගේ ඩිවලොප්මන්ට්ස් වලට. සඳහන් කර ඇති ඇක්සලරේටර්ස්, ඉන්කියුබේටර්ස් ආදියට අමතරව ව්‍යවසායකයෙකුට භාවිතා කළ හැකි වෙනත් සපෝට් සිස්ටම්ස් මොනවාද? මම කලින් මෙන්ෂන් කරේ ඇත්තටම ඩිරෙක්ට්ලි ෆවුන්ඩර්ස්ලාට ස්ටාර්ට්අප් එකක් කරන අයට සපෝට් ගන්න පුළුවන් සිස්ටම්ස් ගැන. ඊට අමතරව ගත්තොත් ගොඩක් වෙලාවට ප්‍රෝග්‍රෑම්ස් ඕගනයිස් කරනවා EDB එක වගේ ආයතන වලින්. තව software systems, IT software solutions ප්‍රොමෝට් කරන්න. ඒ වගේම තමයි අපි බිස්නස් නෙට්වර්ක් ගත්තොත් BNI ශ්‍රී ලංකා, ඒ වගේම Chamber of Commerce එකේ තියෙන forums, ඊට අමතරව බිස්නස් ෆෝරම්ස් තියෙනවා අපේ සොසයිටි එකේ. ඒ වගේ දේවල් අපිට යූස් කරන්න පුළුවන් අපේ ස්ටාර්ට්අප්ස් වලට සපෝට් කරන්න. මේ වගේ ප්‍රෝග්‍රෑම්ස් ගොඩක් වෙලාවට බිස්නස් ඩෙවලොප්මන්ට් පැත්තට තමයි වැඩිපුර ෆෝකස් වෙලා තියෙන්නේ දැනට. නමුත් ඒක ඔයාලට ගොඩක් යූස්ෆුල් වෙයි බිස්නස් එක ඊගාව ස්ටේජ් වලට ග්‍රෝ කරන්න ඕනි වුණාම. ඊට අමතරව ඇත්තටම අපේ යාළුවෝ ඉන්නවා, ෆැමිලි එක රිලේටඩ් කට්ටිය ඉන්නවා. ඊට අමතරව අපේ ස්ටාර්ට්අප් සොසයිටි එකේ ඉන්න අනිත් ෆවුන්ඩර්ස්ලා ඉන්නවා. මේ අය හරහා හොඳ නෙට්වර්ක් එකක් through ඔයාලට ගන්න පුළුවන් ලොකු සපෝට් එකක් ඔයාලගේ ඩෙවලොප්මන්ට් වලට. හැම වෙලේම අපිට රිෆර් කරන්න පුළුවන් අපේ ස්ටාර්ට්අප් කමියුනිටි එකේ තියෙන ඉවෙන්ට්ස්. ඒ වගේම ඊවිනින්ග්ස් වල සමහර වෙලාවට එක සෙෂන්ස් ඕගනයිස් වෙනවා. ඒ වගේ දේවල් අපිට මෙන්ෂන් කරන්න පුළුවන් මේ සඳහා. ලෂාන් කියපු දේවල් අනුව ඕගොල්ලන්ට දැන් හොඳ අවබෝධයක් එන්න ඇති. ඔබ ස්ටාර්ට්අප් එකක් පටන් අරන් යද්දී ඒකට අවශ්‍ය කරන උදව්ව නැත්නම් සහාය ලබා ගන්න ලංකාව තුළ තියෙන එක සහාය පද්ධති ගැන. අපි දැන් ලෂාන් එක්ක එකතු වෙලා පොඩි සංවාදයකින් මේ මාතෘකාව ගැන අපි තව වැඩිදුරටත් අපි කතා කරමු. ඊට කලින් මම ඔයගලන්ට ලෂාන් ගැන පොඩි හඳුන්වා දීමක් කරන්නම්. ලෂාන් දැනට එන්හාන්ස් ආයතනයේ නිර්මාතෘ සහ ප්‍රධාන විධායක නිලධාරියා හැටියට කටයුතු කරනවා. ලෂාන්ගේ කම්පනි එක එන්හාන්ස් තුලින්
eSuite කියලා cloud based ERP solution එකක් ERP software platform එකක් design කරලා දැනට ලෝකෙ පුරා multiple industries එක්ක ඔවුන් දැනට වැඩ කරගෙන යනවා. ඒ වගේම ලෂාන් කියන්නේ මොට්ටුව විශ්වවිද්‍යාලයේ උපාධිධාරියෙක්. ඒ වගේම විශේෂයෙන් මෙන්ෂන් කරන්න ඕන දෙයක් තමයි 2019 දී Computer Society of Sri Lanka විසින් ලබා දෙන Best Founder Award එක ලෂාන්ට හම්බෙලා තිනවා. ඒ වගේම 2020 අවුරුද්දේ Computer Society of Sri Lanka විසින් දෙන Best ICT Emerging Entrepreneur කියන award එකත් ලෂාන්ට ලැබිලා තියෙනවා. ඒ වගේම ගොඩක් වැදගත් වෙන දෙයක් තමයි ලෂාන් ලංකාව පුරා ඉන්න ව්‍යවසායකින් ගොඩකට ඔහුගේ දැනුමෙන් සහාය දෙන කෙනෙක්. ඉතින් ලෂාන් අද අපිත් එක්ක එකතු වුණාට බොහොම ස්තුතියි. thank you ජෙහාන් අද ඉන්වයිට් කරාට ප්‍රෝග්‍රෑම් එකට. මේ මම කැමතියි මගේ එක්ස්පීරියන්ස් එක ෂෙයා කරන්න හැමෝම එක්ක අපි ඉස්සරහට කතා කරන් යමු. ඉතින් ලෂාන් මම ඔයාගෙන් පළවෙනි ප්‍රශ්නේ මෙහෙම අහන්නම්. අපි දැන් ගොඩක් කතා කරා පළවෙනි සෙග්මන්ට් එකේදී අපි ගොඩාක් ඩීටේල්ස් අපිට ලබා දුන්නා මේ කොයි ඒරියාස් වලින්ද එන්ටර්ප්‍රෙනර්ට සපෝට් එක ලබා ගන්න ඕන කියලා. ඔයාගේ එක්ස්පීරියන්ස් එකෙන් සාමාන්‍ය ලංකාවේ ගත්තොත් ගොඩක්ම වැදගත් වෙන ඒරියා එක මොකක්ද? අපි දැන් ගොඩක් ඒරියාස් කතා කරන්නේ ෆයිනෑන්ෂල් සයිඩ් එක, මාකටිං සයිඩ් එක, නැත්නම් නෙට්වර්කින් සයිඩ් එක. ඔයා හිතන හැටියට කොයි ඒරියා එකද නැත්නම් ඒරියාස්ද ගොඩක්ම වැදගත් වෙන්නේ? ඇත්තටම අපි කතා කරොත් ඒරියාස් ගැන ජෙහාන් ගොඩක් වෙලාවට මම දකින විදිහට අපේ ගොඩක් ස්ටාර්ට්අප්ස් තියෙනවා සහ පටන් ගන්නවා. හැබැයි ඒවා කමර්ෂල් එන්ටර්ප්‍රයිසස් විදිහට ඉස්සරහට ගිහින් තියෙන ප්‍රමාණය ගොඩක් අඩුයි. එතකොට අනිවාර්යයෙන්ම මම දකින දෙයක් තමයි ෆයිනෑන්ස් පැත්තෙන් කොහොමද ෆන්ඩ්ස් මැනේජ්මන්ට් පැත්ත, ඒ වගේම බිස්නස් ඩෙවලොප්මන්ට්, බිස්නස් එක්ස්පෑන්ෂන් කියන ඒරියාස් වල තමයි මම හිතන්නේ ගොඩක් අපිට සපෝට් එක ඕනි. මොකද අන්තිමනම ගොඩක් වැදගත් වෙන්නේ ස්ටාර්ට්අප් එකේ ඒ රෙවනියු එකනේ නේ. ඒ කියන්නේ ඒ ව්‍යවසායකයා දැනගන්න ඕන කොහොමද ඒ ආදායම සහ ඒ කොස්ට් කොහොමද හරියට මැනේජ් කරගන්න කියලා නේ. ඒකත් එක්කම අපි බිස්නස් එක ඊගාව ස්ටේජස් වලට ඩිවලොප් වෙනකොට අනිවාර්යෙන්ම ෆයිනෑන්ස් මැනේජ්මන්ට් එක, ඊට පස්සේ අපි ඉන්වෙස්ට්මන්ට් සහ ෆන්ඩින් යනවා නම් ඒ වගේ රිලේටඩ් ඩොමේන්ස් වල තියෙන වැදගත්කම, ඊට අමතරව අපි ෆොරින් මාකට්ස් වල, ෆොරින් කන්ට්‍රීස් වල ප්‍රීසෙල් කරන්න ඒ වගේ පැත්තට යද්දී කොහොමද ඒ දැනුම හොයාගන්න, ඒ දේවල් මං හිතන්නේ සෑහෙනම වැදගත් ඒරියා එකක්. මොකද ගොඩාක් බිස්නස් එක තැනකින් එහාට ග්‍රෝ වෙන්නේ නැහැ. අනිවාර්යෙන්. ඒක නිසා ඒ පැත්තට තව සපෝට් තියෙනවා නම් මං හිතන්නේ අපේ ගොඩක් අයගේ ටෙක්නිකල් ටෙක්නොලොජි දැනුම හොඳටම තියෙනවා. මම කියන්න ගියා විතරයි ඒක. මොකද ගොඩක් අපි ෆවුන්ඩර්ස්ලා ගත්තොත් ඒගොල්ලොම මේ බොහෝ දුරට ගත්තොත් බිස්නස් ඉන්ඩස්ට්‍රි එකෙන් නැත්නම් අපි এডুকেෂන් වලින් බිස්නස් එකකින් ගත්ත කට්ටිය නෙමෙයි. අපි ගත්තොත් ගොඩාක් දැන් ICT ඉන්ඩස්ට්‍රි එකේ එන්ටර්ප්‍රෙනර්ස්ලා ගත්තොත් ගොඩක්ම ඉන්නේ එක්ක ඉංජිනියර්ස්ලා නැත්නම් ඒ ටෙක්නිකල් ෆීල්ඩ් එකක ඉන්න ස්පෙෂලිස්ට්ලා නේ. ඉතින් ඔයා හිතන හැටියට මේ සපෝට් සිස්ටම්ස් පාවිච්චි කරොත් මේගොල්ලන්ට මේ දැනුම ලබා ගන්න පුළුවන් නේද? අනිවාර්යයෙන්ම. දැන් මගේ පර්සනල් අත්දැකීම් ගත්තත් මමත් ටෙක්නොලොජි පැත්තෙන් තමයි පටන් ගන්නෙ මොරටුවේ ඉඳලා. එතකොට එළියට එද්දි අපිට බිස්නස් නොලෙජ් එක අඩුයි. අපි මේ ගමන යන අතර තමයි මේ දැනුම හොයාගන්නේ. ඒක නිසා බිස්නස් ඩෙවලොප්මන්ට්, මාකට් එක්ස්පෑන්ෂන්, ෆන්ඩ් මැනේජ්මන්ට්, ෆන්ඩිං, ඉන්වෙස්ට්මන්ට් ඔය ඒරියාස් ටික මාර ඉම්පෝර්ටන්ට් ග්‍රෝත් ස්ටේජස් වලට යද්දී. අනිවාර්යයෙන්ද ඔයා මෙන්ෂන් කරා ඔයාගේ ගමන ගැන. ඔයා මොටර් විශ්වවිද්‍යාලයේ ඉඳන් ටෙක්නිකල් ෆීල්ඩ් එකකින් අතරම ඉංජිනේර කෙනෙක් හැටියට පටන් අරන් කොහොමද මේක කරේ කියලා. ඉතින් අපිට තව පොඩ්ඩක් කියන්නකෝ බලන්න ඔයාට උදව් වෙච්ච නැත්නම් ඔයාට සහාය වෙච්ච මොනවද සපෝට් සිස්ටම්ස් මොනවද පාවිච්චි කරේ? දැන්ටම හරි ඉන්කියුබේටර්ස් වල ජොයින් වුණාද? එක්ස්ටර්නල් ෆන්ඩින් ලබා ගත්තද? කොයි විදිහටද ඔයා? රයිට්. අපේ ජර්නි එක ගත්තොත් ගොඩක් වෙලාවට අපි B2B මොඩල් එකෙන්ම තමයි පටන් ගත්තේ අපේ ස්ටාර්ට්අප් එක. එතකොට B2B බිස්නස් එකක් ග්‍රෝ කරන්න ටිකක් චැලෙන්ජින් මුලදී. මොකද ඔයාට හොඳ රෙෆරල්ස් ඕනි කස්ටමර් කෙනෙකුට ගිහිල්ලා කියන්න මම මේ තැන්වල මේ ප්ලේසස් වල අපි සිස්ටම්ස් යනවා කියන රෙෆරල් එක මුලින් හදාගන්න අමාරුයි. අපි හැම වෙලේම කියනවා finding a first customer is the most important thing. ඒ චැලෙන්ජ් එක මුලදිම එන එකක් B2B මොඩල් එකේදී විශේෂයෙන්ම. එතකොට ඒ දේවල් එක්ක අපිට ගොඩක් සපෝට් වුණා ICT එකෙන් කරපු ඔය එක්සිබිෂන්ස් ගොඩක් වෙලාවට ලංකාවේ ඇතුළත ඉන්ෆොටෙල් වලින් පටන් අරන් ස්පේන් වල තිබ්බ 4IFN
එක්සිබිෂන් එක ලෝකෙ ලොකුම ස්ටාර්ට්අප් එක්සිබිෂන් එක. ඊට අමතරව සිංගප්පූර් වල ඉනෝෆෙස්ට් අන්බවුන්ඩ් ඒ වගේ එක්සිබිෂන්ස් වලට යන්න ඇත්තටම ඔපචුනිටිස් අපිට හම්බ වෙච්ච එක ගොඩක් වටිනවා. මොකද අපි ඒකෙන් ගොඩක් දේවල් දැක්කා ලෝකෙ මොනවද වෙන්නේ කියලා. අපේ ප්‍රොඩක්ට් එක ගොඩක් කම්පිටිටිව් ප්‍රොඩක්ට් එකක් වෙලා තියෙන්නේ ග්ලෝබල් මාකට් එකේ අපි ඒ දැකපු එක්ස්පෝෂර් එක හින්දා. ඒ වගේම තමයි Microsoft ආයතනය මතක් කරන්න ඕනේ අපිට මුලින් ඉඳලම අපි cloud based product එකක් විදිහට Microsoft එක අපිට support කරා business development වලට reselling partners ලත් එක්ක engagement වලට ඒ වගේ දේවල් වලට අනිවාර්යයෙන්ම මට මතක් කරන්න ඕනේ. ඊට අමතරව අපි B2B product එකක් විදිහට market එකේ ඉන්න recognition එකක් එන එක වටිනවා. ගොඩක් වෙලාට අපි දකිනවා හැම අවුරුද්දෙම අපේ ඉවෙන්ට්ස් දැන් තියෙනවා NBQSA ඊස්වාභිමානී awards ඒ වගේ දේවල් වලින් හම්බ වෙච්ච recognition එක ඇත්තටම අපිට extra mile එකක් යන්න ගොඩක් උදව් වුණා කියලා කියන්න පුළුවන්. ඒ වගේම /com එකෙන් organize කරපු events hatch එකෙන් organize කරපු event ඒ දේවල් වලින් අපිට support හම්බුණා. අපේ නම එලියට දාන්න අපි කියනවනේ මාකට් එකේ නම එලියට යන්න ඕනේ කියලා කස්ටමර්ස් ලට රීච් කරන්න. ඒ නිසා මේ වගේ ඔපචුනිටිස් අපි යූස් කරා සහ ඒ සපෝට් සිස්ටම් එක අපි වැඩ කරා. ඉස්සරහටත් අපි පාර්ට්නර් වෙන්න බලනවා තව බිස්නස් ඩෙවලොප්මන්ට් ඇක්ටිවිටීස් වලට. ඔය ටික මට ෂෙයා කරගන්න ඕනේ අපේ අහගෙන ඉන්න කට්ටියත් එක්ක. ඉතින් ඔයගොල්ලෝ දකින්න ඇති ඇත්තටම ඇයි අපි ලෂාන් අද මේ මාතෘකාව ගැන කතා කරන්න ගෙනාව කියලා. ඔගලන් ඇහුවා වගේ ඔහු එක එක අවස්ථාවවලදී එක එක සපෝට් සිස්ටම්ස් භාවිතා කළා. ඔහුගේ ඒ ගමන ලේසි කරගත්ත විතරක් නෙමෙයි ඒ ගමන යද්දී ඔහුගේ සාර්ථකත්වය වැඩි කරගන්න ඒකට දායකත්වයක් ඔහු ගත්තා. ලෂාන් ඔයා වර්ඩ්ස් ගැන මෙන්ෂන් කරා. දැන් මම දැකලා තියෙන ගොඩක් වෙලාවට දැකලා තියෙන දෙයක් තමයි සමහර ස්ටාර්ට්අප්ස් තියෙනවා හැම අවුරුද්දක් ගත්තොත් හැම ඉවෙන්ට් එකේදීම ඒගොල්ලන්ට අවෝඩ් එකක් හම්බ වෙනවා. හැබැයි ඒගොල්ලොන්ගේ මේන් එලිමන්ට් එක වෙන මේ බිස්නස් මොඩල් එක හරියට හදාගන්නේ නැහැ. ඒ වගේම අනිත් පැත්තත් පේනවා. හොඳ ස්ටාර්ට්අප්ස් තියෙනවා අවුරුදු ගාණක් යනවා ඔවුන්ට අවෝඩ්ස් ලැබෙන්නේ නැහැ. මොකද ඒගොල්ලන් ඇත්තට මේ ඇප්ලයි කරන්නේ නැති හින්දා. රයිට්? ඒ වගේම අනිත් තුන්වෙනි පාර්ශවයක් ඉන්නවා. ඔහු අවුරුදු ගාණක් වැඩ කරලා ඒක වැලිඩේට් කරලා ඊට පස්සේ අවෝඩ්ස් වලට යනවා. ඔයාගේ මොකද සින්න මතේ කොයි වගේ සිස්ටම් එකක්ද ඔයා හිතන්නේ හොඳයි? right. මේකටත් අතරම මගේම එක්ස්පීරියන්ස් එක ෂෙයා කරන්න එක මට වටිනවා. මොකද අපි මුල් අවුරුදු කිහිපය ඇත්තටම අපිට අවෝඩ්ස් පස්සේ දුවනවා කියන එක අපේ තිබ්බේ නැහැ. අපිට එහෙම අවශ්‍යතාවයක් වුණේ. අපිට ඕනි සස්ටේනබල් බිස්නස් මොඩල් එකක් බිල්ඩ් කරන්න. අනිවාර්යයෙන්. ඒකත් එක්ක අපිට පුළුවන් වුණා ට්‍රැක්ෂන් ජෙනරේෂන් කියලා අපි කියන අපේ බිස්නස් එකේ නම්බර්ස් එන්න පටන් ගන්න මොඩල් එක කරන්න MVP ප්‍රොඩක්ට් එකකින් පස්සේ අපි කමර්ෂියල් ප්‍රොඩක්ට් එකට යනකොට ඒ දේවල් ටික තමයි අතනම අපේ බේස් ලයින් එක උනේ. ඊට පස්සේ අපිට තිබ්බ චැලෙන්ජ් එක තමයි අපි කොහොමද මේ කමර්ෂියල් එන්ටර්ප්‍රයිස් මාකට් එකේ රෙකග්නිෂන් එකක් ගන්න. එතකොට ඇත්තටම අපේ ප්‍රොඩක්ට් වැලිඩේෂන් එකක් ගන්න අපිට මේ අවෝඩ් සෙරමනීස් වලට යන්න රෙකග්නිෂන් එකක් ගන්න තමයි අපි ඇත්තටම මේක යූස් කරේ. මුලින්ම අපිට අවශ්‍ය වුණේ හොඳ ප්‍රොඩක්ට් එකක් හොඳ කමර්ෂියල් මොඩල් එකක් මේක ඉස්සරහට ඩිවලොප් කරන්න ග්‍රෝ කරන්න පුළුවන් තැනකට ගේන්න. ඒක කරාට පස්සේ තමයි අපි ස්ටාර්ට් කරේ රෙකග්නිෂන් එකක් ගන්න. මම පර්සනලි බිලිව් කරන දෙයක් තමයි ඔයාට ෆස්ට් ස්ටේජ් එකේ මේ දේවල් ටික කරන්න පුළුවන් නම් ඔයාගේ නෙක්ස්ට් ස්ටේජ් එකට ඒක බේස් ලයින් එක. අනිවාර්යයෙන්ම මම හිතන්නේ ඒක ගොඩාක් වැලියබල් ඔය කියපු ඒ ඇඩ්වයිසස් ටික ඔක්කොම මොකද ඒ පළවෙනියටම කරන්න ඕන දේ අපි කලිනුත් කතා කරා ඉස්සරහටත් අපි කතා කරනවා ඔයගොල්ලෝගේ සස්ටේනබල් බිස්නස් මොඩල් එකක් හදා ගන්න ඕනනේ ඕනම ඔන්ටර්ප්‍රෙනර් කෙනෙක් ඕනම ෆීල්ඩ් එකක. ඊට පස්සේ ඔයගොල්ලෝ එක එක අධීරවල් වලට යද්දී එක එක ගැටලු වෙනවා. ඒ කියන්නේ සමහරලාට පළවෙනි ගැටලුව වෙන්න පුළුවන් ඔයගොල්ලන්ට මාකට් එක හොයාගන්න බෑ. කස්ටමර්. ඊට පස්සේ තව ඉස්සරහට යද්දී ඔයගොල්ලන්ට කැපිටල් මදි ඉස්සරහට යන්න. තව ඉස්සරහට යද්දී ඔයගොල්ලන්ට මේ මාකට් එක ලංකාවේ මාකට් එක පොඩි වැඩි තව මාකට් එකකට යන්න ඕනේ. ඉතින් මං හිතන හැටියට ඒ හරි සපෝට් සිස්ටම් එක හරි වෙලාවේදී ඔයගොල්ලෝ පාවිච්චි කරන්න ඕන. නිකන් ඇක්සලරේටර් එකක් තියෙනවා නැත්නම් කම්පිටිෂන් එකක් තියෙනවා කියලා නිකරුණේ ඇප්ලයි කරන්න ජොයින් වෙන්න නැතුව නේද? ඒ ඔයගොල්ලන්ට අවශ්‍ය කරන ගැටලුව විසඳන්න හරි ප්‍රෝග්‍රෑම් එක චූස් කරගන්න ඕනේ. මං 100% ඇග්‍රී ජෙහන් කියපු දේත් එක්ක මොකද අපි ඩිසයිඩ් කරන්න ඕනේ මේ වෙලාවේ තමන්ගේ ස්ටාර්ට්අප් එකට මොකක්ද අවශ්‍යම සපෝට් සිස්ටම් එක. අපි සපෝට් සිස්ටම් 10ක් 15ක් තියෙනවා කියලා ඔක්කොටම යන්න ගියොත් අපේ මේන් ෆෝකස් එක නැති වෙනවා. අපිට මේ වෙලාවේ ඕනි ෆන්ඩින් නම් අපි ෆන්ඩින් ෆෝකස් කරපු සපෝට් සිස්ටම් එක ජොයින් වෙන්න. අනිත් අපි අමතක කරන්න ඕනේ නැති දෙයක් තමයි මම කියන්නේ මම ඒක වාගෙන ගොඩක් දැක්කා.
සපෝට් සිිස්ටම් එකක් කියන්නේ ඔයාගේ ස්ටාර්ට් එක නෙමේ ඔයා දැනගන්නවන ඔයාගේ ස්ටාර්ට් එකයි එක්ස්ටර්නල් ප්‍රෝග්‍රම් එකයි වෙන් කල්ල තියාගන්න මොකද ඔය දෙක එකට ජොයින් වනාට වාගේ කෝ බිස්නස් එක තියෙන් ඕනි වාට සපෝට් සිිස්ටම් එක විතරක් තිබිලා කම්පැනි එකක් බිල් කරන්න බෑ කම්පැනි එක විතරක් තිබිලස වාට ඉදිරියට යන්නත් බෑ මට මේ වෙලාවේ පොඩි ස්ටේට්මන්ට් එකක් මතක් කරනවා if you want to go fast go alone if you want to go far go together අනිවාර්යයෙන් ඒක නිසා අනිවාර්යයෙන්ම අපි ඉස්සරහට යන්න ඕනි දුර ගොඩක් නම් අපි සපෝට් සිස්ටම් එක යන එක අපේ ගමන මං කරන සහ ඇකියුරේට් කරගන්න ලේසි ඒ ගොඩක් වටින දෙයක් ලෂන් දැන් අපේ ලංකාවේ ඇත්තටම දැන් ඔයා ඉස්සල සෙග්මන්ට් එකේ ගොඩාක් අපි නම් ටිකක් කිව්වා ඉතින් අපිට ඇත්තටම පේනවා එක එක ස්ටේජස් වල ඉන්න එන්ටර්ප්‍රෙනර්ස්ට ගොඩක් ප්‍රෝග්‍රෑම්ස් තියෙනවා ලංකාවේ ඒත් ඇයි ලංකාවේ ඔයා හිතන හැටියට මේ යුනිකෝන් ලෙවල් ස්ටාර්ට් එකක් ඉතින් ඇත්තටම මේ යුනිකෝන් ෆැක්ටරි එක කරන්න එකට දායක වෙන එක එනට ඇයි මේ යුනිකෝන් ලෙවල් ස්ටාර්ට්අප්ස් ඇත්තටම අපිට තව ටික කාලයක් යනවා වගේ මේක වර්ධනය කරන්න ඇයි ඔයා හිතන හැටියට ඇයි මේ වගේ අවස්ථාවක් ඇවිල්ලා තියෙන්නේ ඕක ඇතන අපි නිතරම කතා කරන ටොපික් එකක් අපේ සිස්ටම එක ඇතුළේ වුණත් මම දකින ප්‍රධානම දේ තමයි අපි යුනිකෝන් බිස්නස එකක් බිල් කරනව නම් එකට ඕන් ඉන්ෆ්‍රාස්ට්‍රක්ෂ එක ඒකොසිස්ටම එක ඇතුළේ තියෙන්නවා අපි උදාහරණ විදියට ගත්තොත් ඩිවලොප් මාකට්ස් වල තියෙන ෆයිනෑන්ෂියල් ස්ට්‍රෙන්ත් එක ඊට පස්සේ තියෙන ඔපොර්චුනිටි ස්පේස් එක ගත්තොත් අපේ ලංකාව ඇතුළේ ඒක කම්පෙයාරින් ටු ඒ මාකට්ස් ගොඩක් අඩුයි හැබැයි ඒ වගේම තමයි ඒ වගේ තියෙන සපෝට් සිස්ටම්ස් ගවර්න්මන්ට් එකකින් ස්පෙෂලි එලි ස්ටේජ් වල ඉන්න ඔන්ටර්ප්‍රෙනර්ස්ලාට දෙන ග්‍රාන්ට්ස් ප්‍රෝග්‍රෑම් ඊට ගවර්න්මන්ට් වලින් දෙන ලෝ ඉන්ට්‍රස්ට් ස්කීම්ස් ඒ වගේ දේවල් අපිට ඇත්තම නැහැ කෙනෙක් ඉස්සරහට යනවා නම් සෑහෙන ස්ට්‍රගල් එකක් කරන්න ඕනේ. වා කියන්නේ කොයි ඒරියා එකෙන්ද අපි තව ඩිවෙලොප් කරගන්න ඕන හරියට. මම හිතන්නේ අපිට තියෙන මේන් චැලෙන්ජ් එක තමයි ෆයිනෑන්ෂියල් කියන එක යුනිකෝන් බිස්නස් එකක් බිල්ඩ් කරනවා. මොකද ලංකාවේ ඇතුළේ තියෙන මාකට් එකට විතරක් සර්ව් කරලා කවදාවත් යුනිකෝන් කෙනෙක් වෙන්න බෑ. ඔයාට ලංකාවෙන් එළියට අනිවාර්යෙන් යන්න ඕනේ. මම හිතන්නේ ඒකටත් ගොඩක් මේ අවශ්‍ය දෙයක් තමයි මේ අපේ එක්ස්ටර්නල් සපෝට් සිස්ටම්ස් කියන එක නේද? මොකද අපි කලිනුත් කතා කර කලින් එපිසෝඩ්ස් වලත් මේ මාකට් එකේ ඉෂුව එක ලංකාව ඇතුළේ ඉඳන් යුනිකෝන් එක බිල්ඩ් කරනවා කියන්නේ ඒ මාකට් එලිමන්ට් එක ගත්තත් හරි අමාරු දෙයක්. ඉතින් ගොඩක් අපි දැන් බංග්ලාදේශ් පාකිස්තාන් වගේ මාකට්ස් වලට අපිට යන්න මේ ප්‍රෝග්‍රෑම්ස් වලට භාවිත කරන්න පුළුවන් නේද? ඔව් අනිවාර්යයෙන්ම. අනිත් එක තමයි අපි ගොඩක් දකිනවා මෙහි ගොඩාක් අපිට ඇක්සිලරේට් ප්‍රෝග්‍රෑම්ස් එක විදිහේ තිබ්බට අපේ ප්‍රෝග්‍රෑම්ස් වල ගොඩක් ඒ වගේ රිසල්ට් ඩ්‍රිවන් මෙතොලොජි එකක් නැහැ. අන්ස්ට්‍රක්චර්ඩ් විදිහට තමයි පේන්නේ. ෆවුන්ඩර්ස්ලා ස්ටාර්ට්අප් ඔන්ටර්ප්‍රෙනර්ස්ලා අර ඔහේ ජොයින් වෙලා මොකක් හරි එකක් නිසා ඒක කරනවා නිසා ගොඩක් ඇත්ත මොකද මම ඒ සෝරි ඉන්ටරප්ට් කරා අර ඉස්සල්ලා ඔයා කියපු පොයින්ට් එක ඉස්සල්ලා මම කියපු පොයින්ට් එක ඇවිල්ලා අර හරි ප්‍රශ්නෙට මොකද්ද අවශ්‍ය කරන සපෝට් සිස්ටම් එක කියන එක මම හිතන්නේ ඒක ගොඩක් වැදගත් නේ මොකද දැන් ඔයාට මේ ෆයිනෑන්ෂල් පැත්තෙන් ප්‍රශ්නයක් නැත්තම් ඔයා අර ෆයිනෑන්ෂල් ඇක්සලරේටර් එකට ජොයින් වෙලා තේරුමක් නැහැ අනිවාර්යයෙන්ම ඔයා හැම වෙලේම බලන්නනේ ඔයාට අවශ්‍ය මොකක්ද ඒකත් එක්ක යන්න ඕනේ ඒ වගේම තමයි අර ප්‍රෝග්‍රෑම්ස් වලනොත් ගොඩක් වෙලාට වැඩිපුර අපිට දකින්න නෑ බිස්නස් ග්‍රෝත් ස්ටේජ් එකේ තියෙන ප්‍රෝග්‍රෑම්ස් අපි ඉනිශියල් සීඩ් ලෙවල් එකෙන් පටන් අරන් යම්කිසි මට්ටමකට ආවට පස්සේ එතනින් එහා ඩ්‍රයිව් එක අඩුයි. ඒතකොට එන්නේ එතන ලැගින් පාර්ට් එකක් තියෙනවා. ඒ වගේම ලංකාවෙන් එළියේ ගොඩක් පිරිසක් ඉන්නවා ලංකාවේ කට්ටිය. ඒතකොට ඒ අයත් එක්ක අපිට ලින්ක් එක අඩුයි. ඊට අමතරව දැන් මේක යුනිකෝන් ලෙවල් එකේ කතා කරනවා නම් අපේ ප්‍රොඩක්ට්ස් ඇට්ලීස්ට් ගවර්න්මන්ට් එකෙන් එන්ඩෝස්මන්ට් වෙන්න ඕනේ. නැත්තම් කවුරුත් ඒ කියන්නේ අපි ලංකාව වගේ ඩෙවලොපින් මාකට් එකක ඉඳලා ඩෙවලොප් කන්ට්‍රි එකක බිස්නස් එකක් ස්ටැබ්ලිෂ් කරන්න ලොකු චැලෙන්ජස් ගොඩක් තියෙනවා. ඒක ප්‍රැක්ටිකලි කරද්දී ඕනි කෙනෙකුට තේරෙනවා. නමුත් ඒ බැරියර් එක අපිට කඩන්න පුළුවන් නම් අපිට මීට වඩා ගවර්න්මන්ට් සපෝට්, ගවර්න්මන්ට් එන්ඩෝස්මන්ට්, රෙකමෙන්ඩේෂන් තියෙනවා නම් මම හිතන්නේ ලංකාව ඇතුළත ඕනි තරම් හොඳ ප්‍රොඩක්ට් තියෙනවා. ග්ලෝබල් ලෙවල් එකේ කම්පීට් කරන්න පුළුවන්. හැබැයි අර ඩ්‍රයිව් එක අර ගැප් එක ජම්ප් කරන්න එන සපෝට් එක නැහැ. එතන ඒකයි අපි දකින්නේ ස්ටාර්ට්අප්ස් 1000ක් 2000ක් සමයට තියෙන්න පුළුවන්. හැබැයි ග්ලෝබල් ලෙවල් එකට පනින්නේ
දශම ගණන් ඒකන ඇත්ත ලංකා වනත් ගත්තොත් මාත් අතරම කලින් මගේ කම්පනීකෙන් ම එක්ස්පන්ෂන් ට්‍රයි කර බංගලාදේශ වගේ රටකට මාකටේ ගොඩක් හොඳ එවනට ගොඩක් චලෙන්ජස් තියෙන ඉතින් අපිට ලොකු කැපිටල එකක් නතු යන්න ටිකක් අමාරුයි ඉති කැපිටල් ප්‍රශ්ම හිතන ස්ටාර්ට්සල් තියෙන බොහදුරට ම එක සෑන කතා කරන දැත්තම එක්සල්රේට එකක් තියෙනවා හරි හොඳයි ගොඩක් හොඳේව තියෙනවා දේව ඇතුළෙන් හොඳ වැලිුව එකක් කම්වෙනවා හැබැයි ඊට පස්සේ ඒ ඇක්සල්රේටින් එලියට ගියම් පස්සේ බැක්ටුවර මේන් ප්‍රබ්ලම එක නොමකක් ලැක් ෆන්ඩික් මහිතන ඒක ලංකා පුරා එකෝසිස්ටම එක තියෙන ලොක අඩු පාඩුව දැන් ගොඩක් අපි දකින අලුත් ෆන්ඩිංස් එනවා ෆොරින් මාකට්ස් වලින් ඒ දේවල් එක්ක තවරුදු කීපයක් ඇද්දී අපිට මිට වඩා රිසාල් දකින්න පුළුවන්ගේ හැබැයි ප්‍රධානම දේ තමයි අපි ඉන්න ස්ටේජ් එක කොතනද අපේ ස්ටාර්ට් එකේ ෆෝකස් එක මොකක්ද නීඩ් එක මොකක්ද කියලා දැනගෙන ඒ සපෝට් සිස්ටම් එකත් එක්ක ජොයින් වෙන එක. අනිවාර්යයෙන්ම මම හිතන්නේ එතන මම පොඩක් කරෙක්ට් කරොත් මම කියපුවක චේන්ජ් කරොත් කැපිටල් නැති ප්‍රශ්නකුම නෙමෙයි තියෙන කැපිටල් තියෙනවා උනාට ඔය කැපිටල් එක ස්ටාර්ට්අප් එකකට ට්‍රැක් කරගන්න අමාරුයි මොකද අපේ මේ තියෙන ඉකොනොමික් කන්ඩිෂන් එක සහ එක එක හේතු මතනේ. ඉතින් මම හිතන්නේ එන්ටර්ප්‍රෙනර්ගේ ටැලන්ට් එක තමයි ඔවුන්ට ඒ ඉන්වෙස්ටර්ව කන්වින්ස් කරගන්න එක ඔවුන්ගේ ස්ටාර්ට්අප් එකට. ලෂන් මං වගේ වෙනස් විදිහේ ප්‍රශ්නයක් පොඩ්ඩක් අහන්න. දැන් අපි සාමාන්‍යයෙන් කතාවෙන් නැති දෙයක් තමයි මේ එන්ටර්ප්‍රෙනර් කෙනෙක්ට තියෙන මේ මෙන්ටල් ස්ට්‍රෙස් එක. රයිට්? ඔයා ඒක කොයි විදිහට දකින්න ඔයාගේ එක්ස්පීරියන්ස් එකෙන් කොහොමද මේ පර්සනල් ස්ට්‍රෙස් එක හැන්ඩල් කරේ මොකද අපි හැම වෙලාවෙම දැන් සපෝට් සිස්ටම්ස් කිව්වහම ඔව් අපේ බිස්නස් සපෝට් සිස්ටම්ස් ඒ කියන්නේ බිස්නස් ප්‍රොබ්ලම්ස් සෝල්ව් කරන්න සපෝට් සිස්ටම්ස් වගේම මේ අපේ එන්ටර්ප්‍රෙනර් හැටියට අනිවාර්යෙන් අපි ඉස්සෙල්ලා ස්ටේබල් වෙලා ඉන්න ඕනනේ. ඉතින් ඔයා ඒක කොහොමද දකින්නේ ඔයා කොහොමද ඒක හැන්ඩල් කරලා තියෙන්නේ? right එන්ටර්ප්‍රෙනර්ෂිප් එක ගැන කතා කරොත් ඒක ඇත්තටම ජොබ් රෝල් එකක් නෙමෙයි. ඒක වෙනම ලයිෆ් ස්ටයිල් එකක්. මම හිතන්නේ ජීහාන් අපි හැමෝම දන්නවා මොකක්ද වෙන්නේ කියලා. මොකද ඕනිම කෙනෙක් සතියට පැය 70ක් 80ක් 100ක් වැඩ කරන අය. right එතකොට උදේ ඉඳන් රාත්‍රී වෙනකම් වැඩ ඉවර වෙනකම් මිෂන් එක දෙන කට්ටිය. මොකද ඒක තනිකර වෙන්නේ අපේ තියෙන පැෂන් එකත් එක්ක. ඒ වගේම තමයි එන්ටර්ප්‍රෙනර්ෂිප් එක කියන්නේ solving problems. හැමදාම අපිට එක එක විදිහේ challenges එනවා. හැමදාම එක එක විදිහේ අලුත් දේවල් වලට මුහුණ දෙන්න වෙනවා. අපි කියනවානේ එන්ටර්ප්‍රෙනර්ෂිප් එක පටන් ගනිද්දී අපි මොනවද දන්නේ යද්දි තමයි අපි හැමදේම එකතු කරගෙන චේන්ජ් කරගෙන යන්නේ. එන්ටර්ප්‍රෙනර්ෂිප් කියන්නේ ඒකනේ ෂිප් එකක් වගේ. අනිවාර්යෙන්ම. ඔව්. එතකොට ගොඩක් වෙලාවට මම දකින දෙයක් තමයි එක පැත්තක් ගොඩක් වගේ ඉකොසිස්ටම් එකේ පිය පාර්ට්නර්ස්ලා ෆවුන්ඩර්ස්ලා එක්ක ඇක්ටිව්ලි එන්ගේජ් වෙනවා නම් ඔයාලට එක්ස්පීරියන්ස් ෂෙයා කරන්න ලේසි. මම කලිනුත් කිව්වා මේ ගැන ඒක මාර ඉම්පෝර්ට්. මොකද සමහරට මට හෙට එන්න පුළුවන් චැලෙන්ජ් එකක් ඉෂුව එකක් ඔයාට මීට කලින් ඇවිල්ලා තියෙන්න පුළුවන්. එතකොට ඔයා ඒ ගැන ෂෙයා කරද්දි මට ඒකට රෙඩි වෙන්න පුළුවන්. ඒ වගේ අපිට රිපිටිටිව් මිස්ටේක්ස් වෙන දේවල් වලට උත්තර වලට පොඩ්ඩක් රෙඩි වෙන්න ලේසි. අනිවාර්යයෙන්. නෑ ඔයා ඉස්සෙල්ලා කිව්ව කෝට් එක මට මතක් වෙන්නේ. දැන් සාමාන්‍යයෙන් අපි ඇත්තම හැමදාම කියන එක තමයි අපේ දෙමව්පියෝ කියනවා අපි පොඩි කාලේ නම් ඕවා තිබ්බේ නෑ කියලා. ඒ කතාව ආයෙ අපිට කියන්න පුළුවන්. අපි ව්‍යවසායකයෙ වෙද්දී මේ වගේ වැඩසටහන ගොඩක් තිබ්බ අඩුයි. ඒ කියන්නේ ගොඩක් දැන් අපි යුනිකෝම් ෆැක්ටරි වලින් ඇත්තටම කරන්නේ මේ ලෂාන් වගේ රීසන්සි ඔෆ් ලර්නින්. ඒ කියන්නේ මේ ඉක්මනේ මේ ළඟදී ඉගෙන ගන්න තියෙන්නේ මේ ලෙසන්ස් ළඟදී කියන්නේ අපි අවුරුදු 5ක් 10ක් ඇතුළතදී. ඉතින් මේ වගේ කට්ටියකින් අපිට ඉගෙන ගන්න අපේ මේ ලෂාන් වගේ කට්ටියකින් ඉගෙන ගන්න පුළුවන් මේ ප්‍රොබ්ලම්ස් මොනවද කියලා. ඊට පස්සේ මේ අපිට මේ ප්‍රොබ්ලම්ස් අවොයිඩ් කරන්න පුළුවන්. නැත්නම් අපේ ගමන ලේසි කරගන්න පුළුවන් නේද? ඒ හින්දා ඒ නෙට්වර්ක් එකක් තියෙන එක නැත්නම් ඒ සපෝට් එක තියෙන එක ගොඩක් වැදගත්. ඔව්. ඒ ඊට අමතරව අනිවාර්යෙන් මේ ප්‍රෝග්‍රෑම්ස් වලදී ස්ටාර්ට්අප්ස් ඉවෙන්ට්ස් වලදී අපිට ගොඩක් වෙලාවට තමන්ට වෙච්ච දේවල් ඉස්සරහා ප්ලෑන් සමහරට රිසෝසස් වල ප්‍රශ්න තියෙනවා නම් ඒවා සෝස් කරගන්නේ කොහොමද? ඒ වගේ ගොඩක් දේවල් අපිට ෂෙයා කරගන්න ලේසි. මම පොඩි උදාහරණයක් කියන්න ලෂාන් මේ ඇත්තටම මට දැන් මතක් වුණේ මම මගේ කලින් ආයතනය බංග්ලාදේශ වලට එක්ස්පෑන්ඩ් කරන්න අවශ්‍ය කරන නෙට්වර්ක් එක මම ඩෙවලොප් කරගත්තේ ICTA ආයතනයෙන් කන්ඩක්ට් කරපු ඩිස්ට්‍රප්ට් ඒෂියා ඉවෙන්ට් එකේ. ඉතින් ඇත්තටම මේකෙන් ඩිස්ට්‍රප්ට් ඒෂියා එකක් කියන්නේ ෆුල් සාර්ථකුත් නෑ. ඒ වුණාට ඒ කනෙක්ෂන් එක වුණානේ. ඒ හින්දා ඒ ප්‍රෝග්‍රෑම්ස් වලට එකතු වුණොත් එහෙම අපිට ලැබෙන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ අපි අන්තිමටම කියන්න ඕන දේ තමයි අපිට ඕගොල්ලොන්ට ගැලපෙන මොකක්ද සපෝට් සිස්ටම් එක කියලා හරියටම කියන්න බෑ. ඕගොල්ලෝ මෙන්න මේ ප්‍රෝග්‍රෑම් එකට ජොයින් වෙන්න නැත්නම් මේ ප්‍රෝග්‍රෑම් එකට මම හිතනවා එන්ටර්ප්‍රෙනර්ස් හැටියට ඕගොල්ලෝ නිතරම
අවබෝධයෙන් ඉන්න ඕන ඔගලගේ වටේ මොනවද වෙන්නේ කියලා. මොකද්ද ඊළඟට වෙන ස්ටාර්ට්අප් වීකෙන්ඩ් ඉවෙන්ට් එක. රයිට්? නැත්තම් කොහෙද හැකතන් එකක් තියෙන්නේ? නැත්තම් අලුත් අපි කියමු අලුත් ඉන්කියුබේටර් එකක් කොහෙද පටන් ගන්න. රයිට්? මේ වගේ හැච් වගේ ආයතන වලට ඔයගොල්ලන්ට ඇවිල්ලා පුළුවන් මෙතන ඉන්න ස්ටාර්ට්අප්ස් එක්ක කතා කරලා ඉන්ටරැක්ට් කරලා රයිට්? තව ඉගෙන ගන්න. ඉතින් ඔයගොල්ලන් ප්‍රොඇක්ටිව්ලි මේ වැඩේ කරන්න ඕන නේද ලෂාන්? අනිවාර්යෙන්ම. මොකද ස්ටාර්ට්අප් ෆවුන්ඩර් කෙනෙක් කියන්නේ හරිම ඇක්ටිව් ජොබ් රෝල් එකක්. ඒ කියන්නේ කොයි වෙලෙත් කනෙක්ටඩ් වෙන්න ඕනි. ලෝකෙ මොකක්ද වෙන්නේ? දැන් අපි කවදා හරි ලෝකෙට ප්‍රොඩක්ට් එකක් කරනවා නම් අපි දැනගන්න ඕනේ ලෝකෙ අනිත් මිනිස්සු මොනවද කරන්නේ කියලා. හැම වෙලේම අප් ටු ඩේට් ඉන්න ඕනේ. නැත්නම් අපි ප්‍රොඩක්ට් එක කරලා ඉවර වෙද්දී අපේ ප්‍රොඩක්ට් එක ඔබ්සලීට් වෙලා වෙන්න පුළුවන්. ඒ නිසා හැම වෙලේම කනෙක්ටඩ් කියන එක සෑහෙන වටිනවා. ඒ වගේම තමන්ගේ වටේ නෙට්වර්ක් එක හදාගන්න එක ඉම්පෝර්ටන්ට් පාර්ට් එකක්. ව්‍යවසායකයෙක් වශයෙන් තිබිය යුතුම ගුණාංගයක් වන්නේ ඕනෑම අවස්ථාවකට මුහුණ දීමේ හැකියාව. අපි ස්ටාර්ට්අප් එකක් කරගෙන යද්දී ගොඩක් ෆේලියර්ස් නැත්නම් චැලෙන්ජස් අපිට තියෙනවා. ඉතින් මං හිතන විදිහට මේ රෙසිලියන්ස් කියන ගුණාංගය නැත්නම් ඕන අවස්ථාවකට නැත්නම් ඕන දෙයකට ඔරොත්තු දීමේ හැකියාව කියන එක සෑම ව්‍යවසායකයෙක්ම ප්‍රගුණ කරගන්න ඕන දෙයක්. ඔබ ව්‍යවසායකයෙක් හැටියට ඔබ මුහුණ දුන්න ලොකුම ෆේලියර් එක මොකක්ද ඔබේ ස්ටාර්ට්අප් ජර්නි එකේ? ඒ වගේම ඔබ කොහොමද ඒකට මුහුණ දුන්නේ? මට ඇත්තටම ගොඩාක් දේවල් මතක් වෙනවා මේ වෙලාවේ. නමුත් මම එක එක්සාම්පල් එකක් ගන්නම් අපේ ජර්නි එක ට්‍රූ වෙච්ච දෙයක්. මීට අවුරුදු 4කට විතර කලින් ඇත්තටම අපි B2B ප්‍රොඩක්ට් එකක් විදිහට ක්ලයන්ට්ස්ලත් එක්ක වැඩ කරනකොට අපි එක්තරා ආකාරයක ක්ලයන්ට් කෙනෙක් හම්බ වෙනවා. ටිකක් අපි කන්සිඩර් කරනවා ටිකට් සයිස් එක වැඩි ක්ලයන්ට් කෙනෙක් කියලා. ඊට පස්සේ අපි මේ ක්ලයන්ට් වෙනුවෙන් අපේ ෆුල් ටීම් එකම දානවා මේ ප්‍රොජෙක්ට් එක කම්ප්ලීට් කරන්න. කොහොම හරි ප්‍රොජෙක්ට් එක මාස 10ක විතර ඩියුරේෂන් එකක් තිබ්බ එකක් මාස 6ක් විතර ප්‍රොජෙක්ට් එකේ භාගයක් විතර ඉවර වෙනකොට ඇත්තටම අපිට අවාසනාවන්ත සිද්ධවීමකට මුහුණ දෙන්න වෙනවා. ක්ලයන්ට් අපි කියන බංකොලොත් වෙනවා, බැංක්‍රප්සි වුණා, ක්ලයන්ට්ගේ බිස්නස් එක තවදුරටත් කන්ටිනියු වුණේ නැහැ. එතකොට අපිට ඇත්තටම අපි කරපු එෆර්ට් එක සම්පූර්ණයෙන්ම අපේ නැති වෙලා ගියා. සහ ටීම් එකේ අපි දාපු එෆර්ට් එක රිසෝසස් ඔක්කොම ටික තේරුමක් නැතුව අපිට අයින් වෙලා ගියා. ඒ දේ ඇත්තටම වැරදි දෙයක් සහ ෆේලියර් එකක් අපේ වෙච්ච. ඔයාලා අහලත් ඇති අපි normally සාමාන්‍යයෙන් කියනවා don't put all your eggs into a one basket කියලා. ඒක නිසා හැම වෙලේම අපි දෙයක් කරද්දී අපේ රිස්ක් එක මැනේජ් කරගන්න ඕනි. මොකද කොයි වෙලාවෙද දෙයක් නැති වෙන්නේ, කොයි වෙලාවෙද දේවල් වෙනස් වෙන්නේ කියන එක හරිම අවිනිශ්චිතයි, unpredictable. ඒක නිසා අපි ඉස්සරහට යනකොට හැම වෙලේම අපේ රිස්ක් එක ඩිවයිඩ් කරගන්න ඕනි එක එක ඒරියාස් වලට. එහෙම නැත්නම් සමහර විට අපි හිතන්නේ නැති තැන්වලදී අපිව පහළටම වැටෙන්න පුළුවන්. නමුත් ජාන් කිව්වා වගේ කොච්චර වැටුණත් ඔන්ටර්ප්‍රෙනර් කෙනෙක් කියන්නේ එයාගේ ජර්නි එක එයා යනවා. එන්නේ පැෂන් එක අපි ගාව තියෙන්න ඕනි. මේක මට ඔයාලත් එක්ක ෂෙයා කරගන්න ඕනි. මොකද තව කෙනෙක් මේ මිස්ටේක් එක කරන එක මේකෙන් අපිට අවම කරගන්න නවත්ත ගන්න පුළුවන් වෙයි. ඉතින් අද අපි කතා කරේ ඕගොල්ලොන්ගේ ව්‍යවසායකත්ව ගමනේදී ස්ටාර්ට්අප් එක ලොන්ච් කරගෙන යද්දී තියෙන එක එක ඒරියාස් වලට අවශ්‍ය කරන සපෝට් එක කොහොමද මේ ඉකෝසිස්ටම් එකෙන් හොයාගන්න කියලා. ඉතින් අපි දන්නවා ව්‍යවසායකයෙක් හැටියට මේ ගමන යන එක ටිකක් ලේසි දෙයක් නෙමෙයි. ඉතින් අනිවාර්යෙන් එක්ස්ටර්නල් සපෝට් නැත්නම් බාහිර සහාය පාවිච්චි කරන එක ගොඩක් වැදගත් වෙන දෙයක්. ඉතින් අද අපිත් එක්ක එකතු වෙච්ච ලෂාන්ට අපේ ස්තුතිය පුද කරනවා. ඉතින් මේ ලංකාවේ පුරා ව්‍යවසායකත්වය ප්‍රචලිත කිරීමේ මෙහෙවරට ඔබ ගොඩක් දායක වුණා. අද අපිත් එක්ක එකතු වෙලා ඉතින් බොහොමත් ස්තුතියි. බොහොම ස්තුතියි ජයහන් යුනිකෝර්න් ෆැක්ටරි එකට මාව අද ඉන්වයිට් කරාට. ඇත්තටම මම ගොඩක් දේවල් ඉගෙන ගත්තා සීනියර්ස්ලාගෙන්. මම හිතනවා මම ඉගෙන ගත්ත දේවල් මගේ අත්දැකීම් අලුතෙන් එන්න ඇත්ත එක්ක ෂෙයා කරන්න පුළුවන් එක ලොකු සර්විස් එකක් මට කරන්න පුළුවන්. thank you for the opportunity. අනිවාර්යෙන්ම. ඉතින් ඒ වගේම මේ යුනිකෝර්න් ෆැක්ටරි ප්‍රෝග්‍රෑම් එක ඔයගොල්ලන්ට ගේන්න අපිට ගොඩක් සහාය දීපු US එම්බසි එකට අනුබද්ධ ඇමරිකන් සෙන්ටර් ආයතනයටත් ඒ වගේම මේ ස්ථානය අපිට ලබා දීපු හැච් ආයතනයටත් අපේ ප්‍රණාමය පුද කරනවා. ඉතින් දිගටම යුනිකෝර්න් ෆැක්ටරි වැඩසටහනත් එක්ක එකතු වෙලා ඉන්න. අපි හැම සතියේදීම ප්‍රවීණ ව්‍යවසායකයින් ගෙනල්ලා ඕගොල්ලන්ට එක් එක් අංශ ගැන කියලා දෙනවා. ස්තුතියි.